වට සවන ගන්න රැස් වේ. අපි වටා පිරිස් රැස් වේ. ඒ ගැම්මටයි බහින බෝඩර් එක ගොස් තීම වැස්සේ. සුස්තිද පමණමයි කැස්සේ. ඌ කිව්වේ නෑ අපි අඬන උන්ට වැස්සේ. දුර චණ්ඩි ළඟ දිදි ගැස්සේ. උන්ව දකිද්දි පායුවෙන් උති නැස්සේ. හදාගෙන ආව බර දාලා උඩ. අත පල උඩ ගත බඩ ගාන උන්ට. හරි ශිල්පේ කියලා දුන්න ආන උන්ට. හරි ක්‍රමේ කියලා දුන්න මට ගාන උන්ට. සුන්දර සිරි පරිණි සුරැඳි සිරි ලංකා. කොයි පැත්තේ බැස්සත් කොල්ලෝ ඉන්න අම්මා. කවුරුත් ඕනේ මගේ ගයේ කටුල් කරන්න. එම ඕන එවුන් වර උකුලට ගන්න. කාලෙ ගෙවි ගියේ බලන් ඉද්දි වේගෙ නවදි වුණා මගේ හිත මිදුණා මත් වුණ ලෝකෙන්. දැන් කියවන්න හීනේ මම ඉන්නේ පියවි සිහියෙන්. කෑවේ රසට වශී වෙලයි කිරි දැලි පිහියෙන්. ඒ හැම දෙයිම හැමදාම තියෙන යාළුවෙක් වගේ කර්මේ පස්සේ බනන් එදි එන්නේ පොලිසියෙන් වගේ. තේරුම් ගන්න කලේ කාටත් ජීවිතේ අගේ සල්ලි ඇඳ දැක රංගේ යාළුවොත් එක්ක හඳේ හීන මැව්වේ. ඈ කාටවත්ම නෑ නෑ මම නං රැව්වේ. ඈ.